ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ පොල් දෝසි හදන රෙසිපි එකක්. අමුද්‍රව්‍ය දෙකෙන් විනාඩි දෙකෙන් ලේසියෙන්ම පොල් දෝසි හදන ක්‍රමයක්. මේක සාමාන්‍ය පොල් දෝසි රෙසිපි එක නෙමෙයි. සාමාන්‍ය පොල් දෝසි රෙසිපි එක හදන විදිය මම වීඩියෝ දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඒවත් බලන්න පුළුවන්. ලිපේ තියන්න ඕන නැහැ, හැඳි ගන්න වෙහෙසෙන්න ඕන නැහැ. පුංචි වෙලාවකදී ලේසියෙන් හදන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ, මොනවද අපිට ඕන කරන්නේ කියලා. මම දැන් මුලින්ම මෙතන අරගෙන තියෙනවා ටින්කිරි මේස හැඳි 4-5ක් විතර. දැන් ඔයාලා කැමති නම් විතරක් ෆුඩ් කලරින් එකතු කරන්න. එහෙම නැත්නම් අපිට පුළුවන් සුදු පාටටම හදා ගන්න. මම දැන් මේ බෝල් එකට එකතු කරනවා Dessicated Coconut ග්‍රෑම් 100ක්. දෙසිදි පොල් කියන්නේත් මේවටමයි. ඉතින් ඔයාලට මේව හොයාගන්න නැත්නම් සාමාන්‍ය පොල් ටිකක් අරගෙන කබලේ බැදලා පාට වෙනස් වෙන්නේ නැති වෙන්න වියලි උනාම ගන්න පුළුවන්. ඊළඟට අපිට කරන්න තියෙන්නේ හරිම පුංචි දෙයක්. දැන් අපි පොල් ටිකට මෙන්න මේ වගේ ටින්කිරි ටිකෙන් ටික එකතු කර කර කවලම් කර ගන්න. ඔයාලට ඕන කරන පැණි රස පදම එනතුරු මේ වගේ කවලම් කර කර හදා ගන්න. ඊළඟට අපිට පුළුවන් මෙන්න මේ වගේ හොඳට අතින් කවලම් කරගන්න. දැන් ඔයාලා රස බලන්න. පැණි රස මදි වගේ නම් තව ටින්කිරි ටිකක් එකතු කරගන්න පුළුවන්. මම දැන් මේ වගේ බේකින් ට්‍රේ එකක් අරගෙන පාච්මන්ට් කොලයක් දාලා තියෙනවා. පාච්මන්ට් කොලේ දාලා තියෙන්නේ මේක ගන්න ලේසි වෙන්න. ඒ නිසා ඔයාලට ඒ වෙනුවට පොලිතින් කොලයක් දාන්නත් පුළුවන්. දැන් අපේ දෝසි මිශ්‍රණය මේ වගේ දාලා මෙන්න මේ විදිහට හොඳට තද කරගන්න. ඊළඟට ඔයාලා මේක හොඳට සෙට් වෙනතුරු ශීතකරණයේ තියන්න. සාමාන්‍යයෙන් පැයක් දෙකක් වගේ ශීතකරණයේ තියන්න. ෆ්‍රීසර් එකේ තියෙනවා නම් පැය භාගයක් වගේ තියලා ගන්නත් පුළුවන්. ඔන්න දැන් හොඳටම සෙට් වෙලා තියෙනවා. දැන් අපිට පුළුවන් මෙන්න මේ වගේ කපා ගන්න. මේ ප්‍රමාණ වලින් අපිට පුළුවන් ලොකු කෑලි 8ක් කපා ගන්න. ඉතින් හරිම ලේසියට හරිම ඉක්මනට පුංචි වෙලාවකදී ඔයාලට හදන්න පුළුවන්. හිතුණු ගමන්ම හදන්න පුළුවන්. පුංචි දරුවෝ ඉන්නව නම් එයාලා ගොඩක් කැමති වේවි. මම දැන් එකක් කඩලා පෙන්නන්නම් ඔයාලට කොහොමද ඇතුළේ තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. ඉතින් හරිම රසයි. හරිම ඉක්මනට පුංචි වෙලාවකදී දේවල් දෙකකින් ඔයාලට හදාගන්න පුළුවන්. මේ රෙසිපි එකට ඕන කරන අමුද්‍රව්‍ය දෙකෙන් ටින්කිරි ඔයාලට හොයාගන්න නැත්නම් ගෙදරදීම ටින්කිරි හදන ක්‍රම කීපයක්ම මම වීඩියෝ දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඒ ක්‍රමයකට හදාගන්නත් පුළුවන්. මේ රෙසිපි එකට ෆුඩ් කලරින් අත්‍යවශ්‍ය නැහැ. ඉතින් ෆුඩ් කලරින් නැත්නම් සුදු පාටට හදාගන්නත් පුළුවන්. මම මේ දැම්ම දේවල් වලට අමතරව ලුණු වැනිලා වගේ දේවල් එකතු කරන්නත් පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.